අද අපි කතා කරමු අලුත් තුන Capcut ගැන. We gonna play now, ready for the show. I'm about to take down, you already know. Get the fuck out of my face. ඔයාලා genuine Windows genuine Office package වල product keys buy කරන්න ඕන නම් ඔයාලා තියෙන හොඳම විසඳුම තමයි keysoff.com. keysoff.com කියන්නේ 100%ක්ම legal software keys sale කරන company එකක්. ඉතින් ඔයාලා පුළුවන් මෙයාලගේ website එකෙන් ඔයාලට ඕන කරන product key එක buy කරන්න. ඉතින් මේ තියෙන යාළගේ product page එක ඔයාලට මෙතන පේනවා MS Office package වල product keys තියෙන ඒ වගේම Windows ඒ වගේම අනිකුත් software වල product key අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මොකක් හරි product key එකක් buy කරනවා නම් ඔයාලා කරන්න තියෙන ඔයාලගේ product key එක select කරගන්න. මම මේ විදිහට Windows 10 එක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතනින් add to cart කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් ඔයාලගේ cart එකට මෙන්න මේ විදිහට යන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් පුළුවන් ඔයාලට ඕන කරන keys ප්‍රමාණය select කරගෙන ඊට පස්සේ මෙතන මෙන්න මේ coupon code එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ coupon code එක මෙතනින් type කරලා මෙතන apply coupon කියන එක දෙන්න. ඊට පස්සේ coupon එක add වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන proceed to checkout කියන එක click කරන්න. ඉතින් ඔයාලා මෙතනින් කැමති නම් account එකක් හදාගෙන මේක buy කරන්න පුළුවන්. එහෙම නැත්නම් guest කෙනෙක් විදිහට මේක buy කරන්න පුළුවන්. මම මෙතනින් checkout as a guest කියන එක දීලා මෙතනින් continue කරනවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතනින් billing information add කරන්න. ඔයාලා මෙතන email එක add කරද්දි හරියටම email එක type කරන්න. මොකද ඔයාගේ keys හැම එකක්ම එයාලා ඉවන්නේ ඔයාගේ email එකට නිසා. ඊට පස්සේ ඔයාලා තියෙන මෙතන payment information කියන එකට යන්න. ඔයාලා මෙතනින් ඔයාලගේ PayPal account එක පාවිච්චි කරලා මේක buy කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ credit හෝ debit card එක පාවිච්චි කරලා ඔයාගේ product key එක buy කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතනින් payment method එක හරියට select කරගෙන ඒ දේවල් ටික fill කරගත්තට පස්සේ ඔයාලා පුළුවන් ගොඩක්ම ලේසියෙන් ඔයාගේ product key එක buy කරන්න. ඉතින් ඔයාලා product key එකක් ගන්න බලනවා නම් ඔයාලා තියෙන හොඳම තැන තමයි keysoff.com. ඔයාලට පුළුවන් මෙතනින් ගිහිල්ලා ඔයාලගේ product key එක buy කරගෙන ඔයාගේ genuine Windows එහෙම නැත්නම් genuine MS Office package පාවිච්චි කරන්න. ඉස්සෙල්ලාම ඔයාලා කරන්න තියෙන Play Store එකට එහෙම නැත්නම් Apple App Store එකට ගිහිල්ලා Capcut කියලා search කරගන්න. ඊට පස්සේ ඔයාලා එතනින් update කියලා බලා ගන්න පුළුවන් වුණොත් එහෙම අනිවාර්යයෙන්ම අප්ඩේට් කියන එක දීලා ඔයාලට පුළුවන් Capcut එක අලුත්ම version එකට අප්ඩේට් කරගන්න. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම මේක මේ විදිහට අප්ඩේට් කරගෙන ඉන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඊට පස්සේ ඔයාලා කරන්න දෙන්නේ සාමාන්‍ය විදිහට Capcut එක open කරන්න. open කරගත්තා ඊපස්සේ මෙන්න මේ වගේ message එකක් එයි මෙතන accept කියන එක touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි අපිට මේ Capcut එකේ ඉන්ටර්ෆේස් එක බලාගන්න පුළුවන්. මෙතන නම් අලුතෙන් දෙයක් ඇඩ් වෙලා නැහැ. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මෙතනින් ගිහලා ඔයාලා මොකක් හරි account එකක් Capcut එකට link කරන්න. මෙතනින් ඔයාලා පුළුවන් TikTok එහෙම නැත්නම් Google account එකක් එහෙම නැත්නම් email එකක් එහෙම නැත්නම් Facebook account එකක් පාවිච්චි කරලා Capcut එකට log වෙන්න. ඔයාලා social media වලට video create කරන කෙනෙක් නම් එහෙම නැත්නම් TikTok වැඩිපුර පාවිච්චි කරන කෙනෙක් නම් මම නම් ඔයාලා recommend කරන්නේ මෙතන sign in with TikTok කියන එක දීලා ඔයාලගේ TikTok account එක පාවිච්චි කරලා ඔයාලා පුළුවන් මෙන්න මේ විදිහට Capcut එකට sign in වෙන්න. ඉතින් ඔයාලා වෙනදී මම මෙන්න මේ විදිහට මගේ TikTok account එක පාවිච්චි කරලා Capcut එකට log වුණා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙතන new project කියන එකට මේ විදිහට යන්න. ඊට පස්සේ ඔයාලගෙන් පළවෙනි පාර මේක පාවිච්චි කරනවා නම් මේ විදිහට හරි ඔයාලා මේ හැම එකම allow කරන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතනින් වීඩියෝ එකක් එහෙම නැත්නම් image එකක් එහෙම නැත්නම් stock වීඩියෝ එකක් add කරන්න. ඉතින් ඔයාලා මෙතන පේනවාදී අලුත් feature එකක් add වෙලා තියෙනවා. මෙතන ඔයාලා පේනවාදී මගේ channel එකේ name එක තියෙනවා. ඒ කියන්නේ මම මෙතනින් දැන් TikTok account එකක් link කරේ. TikTok account එකේ තියෙන name එක තමයි මෙතනින් මට බලා ගන්න පුළුවන්. මම ඔයාලා දැන් මෙතනින් මේකට ගිහිල්ලා පෙන්නන්නම්. ඔයාලා මෙතන පේනවාදී කිසිම දෙයක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා මෙතන අප්ලෝඩ් කියන එක ටච් කරාට පස්සේ ඔයාලට මොන හරි තියෙනවා නම් අප්ලෝඩ් කරන්න. ඒ කියන්නේ ඔයාලට මේක cloud storage එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා වෙනදී මෙතන අපිට දැනට තියෙන 1GB අපිට මේක අප්ඩේට් කරගන්න පුළුවන්. Capcut එකට සල්ලි ගෙවලා අපිට කැමති නම් මේක අප්ඩේට් කරගන්න පුළුවන්. ඔයාලා මෙතන පේන ඇති all projects materials මෙන්න මේ වගේ set එකක් තියෙනවා. ඉතින් ඔයාලා මෙතනින් මොන හරි වැදගත් දේවල් තියෙනවා. ඔයාලා නිතරම Capcut එකෙන් edit කරන්න පාවිච්චි කරන materials එහෙම නැත්නම් template වගේ දේවල් තියෙනවා නම් ඔයාලා පුළුවන් මේකට අප්ලෝඩ් කරලා තියාගන්න. ඊට පස්සේ ඔයාලා වෙන ෆෝන් එකකින් මේ විදිහට Capcut එක log වුණත් ඔයාලගේ account එක පාවිච්චි කරලා log වුණත් ඔයාලා මෙන්න මේ backup now කියන එක දීලා ඒ දේවල් ආපහු ඔයාගේ ඒ අලුත් ෆෝන් එකට අරගන්න පුළුවන් ලේසියෙන්. ඉතින් මේක ගොඩක් හොඳ ෆීචර් එකක්. ඔයාලා මෙතනින් කැමති නම් ඔයාලගේ දේවල් මේකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතන මෙන්න මේ name එක ළඟ පොඩි පල්ලෙහාට ඊතලයක් වගේ එකක් තියෙනවා පේන්නේ නැති. ඔයාලා මෙන්න මේක ක්ලික් කරාට පස්සේ මෙතන join a space කියලා එකක් තියෙනවා.
ඔයාලා මේක ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට link එකක් paste කරන්න කියලා එනවා. මේ විදිහට හදපු වෙන spaces තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ cloud storage එකක් තියෙනවා. මේක අපිට දැන් spaces කියලා තමයි කියන්නේ. මේකේ තියෙන space කියලා. මෙන්න මේ වගේ වෙනම space එකක් තියෙනවා. ඔයාලා බලන්න ඒකේ link එක මෙතනට paste කරලා ඒ space එකට join වෙන්න. එතකොට ඒකේ තියෙන හැම material එකක්ම හැම template එකක්ම ඔයාලා මෙතනින් access කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහටත් ඔයාලා පුළුවන් මෙන්න මේකේ තියෙන දේවල් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයාලට අලුතෙන් දේවල් මේකට add කරන්න ඕන නම් ඔයාලගේ space එකට add කරන්න ඕන නම් ඔයාලා මෙන්න මේ දරන ලකුණ touch කරලා ඔයාලට upload කරන්න ඕන දේවල් මෙන්න මේ විදිහට upload කරන්න. මෙතනින් ඔයාලගේ project එකක් upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ video clips වගේ දේවල් උනත් ඔයාලට මෙතනින් upload කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේකේ space එක upgrade කරගන්න ඕන වැඩි කරගන්න ඕන නම් ඔයාලා මෙතන upgrade කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා පේනවා මෙන්න මේ විදිහට මාසයකට $1.99ක් ඔයාලා ගෙවන්න ඕනේ. ඔයාලට 100GB space එකක් මේකට ගන්න පුළුවන්. ඔයාලා ඒ විදිහට මාසෙට $2ක් වගේ ගාණක් ගෙවුවොත් එහෙම. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේක try කරලා බලන්න. අනිවාර්යයෙන්ම මේක අලුතෙන්ම add වෙලා තියෙන feature එකක්. ඇත්තටම ගොඩක් හොඳ feature එකක් Capcut එකකින් video create කරන creatorsලට. ඊට පස්සේ මම කතා කරන්න යන්නේ ඊළඟ අලුතෙන්ම add වෙන feature එක ගැන. මම ඒකට කරන්නේ මෙතන new project කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් video එකක් මේකට add කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මෙතන මේ වීඩියෝ එක සිලෙක්ට් කරගෙන මෙන්න මේකේ මේ පැත්තට යනවා. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවාදී කැමරා ට්‍රැකින් කියලා අලුතෙන් එකක් ඇඩ් වෙලා තියෙනවා. මම මෙන්න මේකට යනවා. ඊට පස්සේ ඔයාලා පේනවාදී මෙන්න මේ විදිහට AI movement සහ කැමරා ට්‍රැකින් කියලා දෙකක් තියෙනවා. මම පළවෙනිට මෙතන AI movement කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලා මෙතන dynamic zoom shake soft කියලා මෙන්න මේ වගේ හතරක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් කැමති එකක් දාගෙන බලන්න පුළුවන් මොන වගේද මේ දේවල් වැඩ කරන්නේ කියලා. මම දැන් ඔයාලට පෙන්වන්න ඕන නිසා මෙතන zoom කියන එක මේ විදිහට select කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ message එකක් එකේ ඔයාලා මෙතනින් මේක allow කරන්න. මෙතනින් කියන්නේ යාළුවා මෙන්න මේ AI movement කියන feature එක add කරන්න. AI movement කියන effect එක add කරන්න අපේ වීඩියෝ එකේ තියෙන sound track එක පාවිච්චි කරන්න වෙනවා. ඒක නිසා යාළුවාගේ server එකට මේක upload කරගන්නවා. ඉතින් ඔයාලා ඒකට එකඟයි කියලා තමයි මෙතනින් කියන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා පෙන්නන්නේ මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක process වෙනවා. මේ වීඩියෝ එක වැඩ කරන්නේ මේ feature එක වැඩ කරන්නේ ඔයාලගේ වීඩියෝ එකේ තියෙන audio file එක අනුව ඒකේ තියෙන beat එක අනුව ඔයාලට මේ effect එක මේකට add කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මේක add වෙනවා. ඔයාලා මෙතන පේනවාදී keyframe තමයි මේකට add වෙලා තියෙනවා. ඔයාලා පේනවාදී මෙන්න මේ විදිහට බලන්න මෙතන කොයිතරම් keyframe ගොඩක් මෙයාලා මේකට add කරලා තියෙනවද කියලා ඔයාලා මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ keyframe ගොඩක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. දැන් අපි මෙතනින් මේක play කරලා බලමු මොන වගේද මේක වැඩ කරන්නේ කියලා. wow නියම අපේ audio file එකේ තියෙන විදිහටම මෙන්න මේ විදිහට මේ zoom කියන AI tracking feature එක මේකට add කරගෙන තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතනින් මම add කරගත්ත effect එක මේ විදිහට undo කරගන්නම්. ඊට පස්සේ මම ආපහු වීඩියෝ select කරගෙන මෙතන camera tracking කියන එකට ගිහිල්ලා මෙතන මෙන්න මේ camera tracking කියන මෙන්න මෙතන තියෙන එකට යනවා. ඊට පස්සේ මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් face body hand කියලා තුනක් තියෙනවා. ඔයාලා මෙතන face කියන එක select කරගෙන start කියන එක දුන්නොත් එහෙම ඔයාලගේ face එක විතරක් track කරන විදිහට මේ වීඩියෝ එක වැඩ කරනවා. එහෙම නැත්නම් body කියන එක දුන්නොත් එහෙම body එක track කරගෙන තමයි මේ වීඩියෝ එක වැඩ කරන්නේ. එහෙම නැත්නම් hand කියන එක දුන්නොත් එහෙම අනිත් දේවල් වගේම තමයි. ඒ කියන්නේ body සහ face කියන එක වගේම තමයි මේකත් වැඩ කරන්නේ. ඉතින් මම මෙතනින් face කියන එක දීලා මෙතන start කියන එක දෙනවා. එතකොට මෙතනින් වෙන්නේ ඔයාලගේ face එක විතරක් ස්ටඩි විදිහට ඒ කියන්නේ හෙලවෙන්නේ නැති විදිහට තියෙන විදිහට මෙන්න මේ වීඩියෝ එක එයාලා ක්‍රියේට් කරලා දෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට මේක බලා ගන්න පුළුවන්. අපි මෙතනින් මේක ප්ලේ කරලා බලමු. ඔයාලා පේනවාද මෙතන අනිත් දේවල් වලට මොනවා වුණත් අපේ ෆේස් එක කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඒ විදිහටම එකම ෆ්‍රේම් එකේ තියාගෙන ඉන්නවා. ඉතින් ඔයාලා මෙතන පේනවාද මෙන්න මේ වගේ එළියට පැනපු කොටස් තියෙනවා. ඔයාලා ඒක අයින් කරගන්න ඕන නම් ඔයාලා plan ආපහු මෙතනට ගිහිල්ලා මෙන්න මේක select කරගන්න. ඊට පස්සේ මෙතන adjust කියන එකට යන්න. ඊට පස්සේ මෙතන fit canvas කියන එක දෙන්න. ඊට පස්සේ හරියටම මෙන්න මේ විදිහට ෆ්‍රේම් එකට fit වෙන විදිහට මේ වීඩියෝ එක හැදෙනවා. ඉතින් ඔයාලා මෙතනින් body කියන එක දීලා මේක හදාගත්තොත් එහෙම කලින් විදිහම තමයි body එක විතරක් steady විදිහට තියෙන විදිහට අනිත් දේවල් ටික අපිට බලා ගන්න පුළුවන්. මම මෙතෙන් ඒකත් ඔයාලට දාලා පෙන්නන්නම්. මම මෙතනින් මේක ක්ලියර් කරගෙන
ආපහු මෙතන ගිහලා body කියන එක දීලා මෙතනින් මේක start කරනවා. ඉතින් මේකෙත් ඉස්සෙල්ලා වගේම තමයි මම මෙතනින් fit canvas කියන එක දෙනවා. ඊට පස්සේ අපි මේක play කරලා බලමු. ඔයාලට පේනවා ඇති දැන් body එක විතරක් හරියටම focus වෙන විදිහට මේක track කරගෙන තියෙනවා. ඉතින් මෙන්න මේකට තමයි මේ camera tracking කියන feature එක වැඩ කරන්නේ. ඔයාලා අනිත් දේවලුත් මේ විදිහටම try කරලා බලන්න පුළුවන්. මෙතන hand කියන එක දීලා ඒකත් පොඩ්ඩක් try කරලා බලන්න පුළුවන්. ඉතින් ඊළඟ feature තමයි මෙන්න මේ style කියන එක. මේකෙත් අලුතෙන් features වගේක් add වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මේක පාවිච්චි කරනවා නම් ඔයාලට photo එකක් මේකට add කරන්න වෙනවා. ඒක නිසා මම මෙතනින් මේ විදිහට image එකක් මේකට add කරනවා. image එක add කරගෙන image එක select කරගන්න. ඊට පස්සේ මෙතන style කියන එකට යන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ එකින් එක ගිහිලා බලන්න පුළුවන්. කලින් තිබ්බට වඩා ගොඩක් දේවල් මේකට add වෙලා තියෙනවා. අලුත් effect මේකට add කරලා තියෙනවා. ඉතින් ඔයාලා මෙතනින් කැමති effect එකක් මේකට දාගෙන බලන්න පුළුවන් මොන වගේ මේ දේවල් වැඩ කරන්නේ කියලා. ඉතින් මම දැන් මෙතනින් මෙන්න මේ cosmic effect කියන එක දා ගන්නවා. ඊට පස්සේ බලමු මොන වගේ වැඩ කරන්නේ කියලා. ඔයාලා වෙනති මෙන්න මේ විදිහට තමයි අපිට effect එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ මේ effect තව ගොඩක් මේකට add කරලා තියෙනවා. ඔයාලා පුළුවන් ඔයාලගේ image එකක් add කරගෙන මොන වගේද මෙන්න මේ දේවල් වැඩ කරන්නේ කියලා try කරලා බලන්න. ඉතින් අද අපි කතා කරේ Capcut එකට අලුතෙන්ම add වෙන features ගැන. ඔයාලා පුළුවන් මේ හැම feature එකක්ම try කරලා බලන්න Capcut එක update කරගත්තට පස්සේ. ඉතින් අනිවාර්යයෙන්ම Capcut එක update කරගෙන මේ අලුත්ම features ඔයාලා try කරලා බලන්න කියලා මම ඔයාලට කියනවා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා අනිවාර්යයෙන්ම like කරන්න, comment කරන්න, ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතෙනවා අනිවාර්යයෙන්ම share කරන්න. මේ වගේ videos දෙකක් බලන්න කැමති නම් අපේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා අපිත් එකතු වෙන්න කියන ගම අදට ගිහින් එන්න සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. You won't see me stop, no, you won't see me quit. I'm gon' make it to the top if it's the last thing I did. Never catch me, man, I'm gone, cause I'll be working off the grid. Grinding through all the pain, I said I'd do it and I did. I'm the type to work until my hands fucking bleed. I'm the type to fight when others fall into their knees. I'm the type to ask